හරි, ඉතින් අපිට ඔන්න අද ඇවිල්ලා තියෙනවා මොනිටර් එකක්. මේ මේන් කාඩ් එක ඩැමේජ් වෙච්ච එකක් අකුණකට. ඉතින් හදන්න බෑ කියලා අයින් කරලා තිබ්බ එකක් තමයි. ඉතින් මේක ස්ක්‍රීන් එක ගොඩක් හොඳ තත්ත්වයේ තිබුණ නිසා අපි මේකට මේ මේන් කාඩ් එකක් දාලා දෙන්න තීරණය කරා. ඉතින් මේ වගේ කාඩ් එකක් දාගත්තොත් ඔයාලට TV විතරක් නෙමෙයි, මේ ඔයාලට ඕන කරන දැන් මොනිටර්ස් නම් මේකේ තියෙනවා VGA cable එක, ඒතර HDMI out එකකුත් තියෙනවා. ඉතින් මේ ඕන විදිහකට ඔයාලට මේක යූස් කරන්න පුළුවන් මේ කාඩ් එක දාගත්තොත්. ඉතින් අයින් කරලා තියෙන මොනිටර්ස් වලට මේ විදිහට සොලියුෂන් එකක්, මේ සොලියුෂන් එක මං හිතනවා ගොඩක් ඔය කට්ටියට ප්‍රයෝජනවත් වෙයි කියලා. මොකද මේ ඔයාලට TV එකක් ගන්න බැරි කෙනෙක් ඉන්නවා නම් මේ විදිහට අඩු මුදලකට මේක හදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඉතින් අපි අපේ මේ ටෙස්ටිං කාඩ් එක, මේ තියෙන මේ පැනල් ටෙස්ට් කරන්න ගන්න එක. ඉතින් මේ කාඩ් එකම තමයි ඇත්තටම මේකට වැටෙන්නේ. මේ කාඩ් එක දාලා ඔයාලට මේක මේ විදිහට රිපෙයාර් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් අඩු මුදලකට වැඩේ කරගන්නත් පුළුවන්. TV එකක් ගන්න ලොකු කොස්ට් එකක් යන එක ඔයාලට අඩුවෙන් මේ විදිහට වැඩේ කරගන්න පුළුවන්.